ආයිබෝන් Lasantha IT YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු touch typing technique ගැන. එහෙම නැත්නම් කොහොමද අපි keyboard එක බලන්නේ නැතුව type කරන්න කියන එක පිළිබඳව සාකච්ඡා කරමු. අපි මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් typing practice කරන්න පුළුවන් software තියෙනවා. මම ඒකේ සඳහාද භාවිතා කරන්නේ rapid typing කියන typing tutor එක. මේක ඔයගොල්ලන්ට ලේසියෙන්ම download කරන්න පුළුවන්. මම web browser එක open කරනවා. web browser එක open කරලා මම මෙතන search කරනවා rapid typing කියලා. හරි. මෙන්න මේ rapid typing කියන එක search කරපුවාම ඔයාලට මෙන්න මේ rapid typing tutor කියන website එකට යන්න පුළුවන්. මේ website එකේ ඔයගොල්ලන්ට මේ download කියන තැනින් මෙතනින් ඔයාලගේ OS එකට ගැලපෙන rapid typing tutor එක download කරන්න මෙතන මම click කරනවා. මෙන්න මේ වම් පැත්තේ පෙන්නනවා මේක download වෙනවා megabyte 15ක විතර file එකක්. මේක download වෙලා ඉවරනහම ඔයාලට පුළුවන් open කරන්න. open කළා මේ software එක install කරන්න පුළුවන්. මෙන්න මෙතනින් මම දුන්නා. හරි. ඔයගොල්ලන්ට ඊට පස්සේ මේක rapid typing tutor එක install කරනවද නැද්ද කියලා අහනවා. මෙතෙන් yes කියලා දෙන්න. හරි. දැන් පෙන්නන ඔයගොල්ලන්ට මේක setup එක run වෙනවා. හරි. මගේ මෙතන තියෙනවා rapid typing install කරපු එක. මම ඒක reinstall දෙනවා. හරි. මේ විදිහට ඔයාලගේ application එක install වෙනවා පෙන්නයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට rapid typing එක run කරන්න පුළුවන්. ඒ වගේම ඕනනම් check කරන්න පුළුවන් අලුත් version එකක් තියෙනවද නැද්ද කියලා. හරි. මම මෙතන finish කියලා දෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මගේ desktop එකේ තියෙනවා rapid typing tutor එක. හරි. මම මෙන්න මේ rapid typing tutor එක double click කරනවා. double click කරපුවම ඔයගොල්ලන්ට rapid typing tutor එක open කරගන්න පුළුවන්. මෙතෙන්දී keyboard එක හරි. දැන් අපි හිතමු අපිට ගොඩක් වෙලාවට මේකේ පළවෙනි lesson එකට යන්නේ introduction එකට තමයි යන්නේ. මෙතෙන්දී ඔයගොල්ලෝ ඇඟිලි තියාගන්න විදිහක් තියෙනවා. keyboard එකේ මෙන්න මේ home row එක මම මේ point කරන row එකට කියනවා home row එක කියලා. home row එකේ අපේ ප්‍රධාන ඇඟිලි 8ක් අත් දෙකේම මහපට ඇඟිල්ල නැත්නම් thumbs නැතුව thumbs ගොඩක් වෙලාවට තියාගන්නේ space bar එකේ මෙන්න මේ පහලින් තියෙන දිග bar එකේ අනිත් ටික වම් පැත්තේ index finger එක. අපි දබර ඇඟිල්ල කියන්නේ අන්න ඒක F අකුරේ ඊළඟට middle finger එක නැත්නම් මැදගිල්ල D වල ඊළඟට ring finger එක එහෙම නැත්නම් මුද්ද දාන ඇඟිල්ල අපි වෙදගිල්ල කියන ඇඟිල්ල ඒක තියෙනවා S එකේ සහ සුළඟිල්ල නැත්නම් little finger එක තියෙනවා වම් පැත්තේ A අකුරේ. එතකොට F D S A ඔන්න ඔය විදිහට තමයි ඇඟිලි ටික තියාගන්නේ. ඒ වගේම දකුණු අතේ අපි ඇඟිලි තියාගන්නවා index finger එක නැත්නම් දබරගිල්ල තියෙනවා J වල ඊළඟට K ඊළඟට L ඊළඟට semicolon තියෙනවා. මේ keyboard එකේ මෙතන පෙන්වන විදිහ තමයි ඇඟිලි ටික තියාගන්නේ. ඊට පස්සේ මාපට ඇඟිල්ල තියාගන්න පුළුවන් space bar එකේ. හරි. මේ විදිහට ඇඟිලි ටික තියාගන්න. ඔයාලට මෙතන කියනවා put your fingers in the base position FJ තියලා මේක පටන් ගන්න start by pressing any key මොනවා හරි key එකක් press කරන්න කියනවා. මම press කරනවා key එකක්. හරි. දැන් කියනවා F අකුර press කරන්න left index finger එක. මේකේ හැම වෙලේම ඔයාලගේ S2 නැත්නම් eyesight එක තියාගන්න ඕනි. monitor එක දිහා keyboard එක දිහා බලන්න ඕනේ නැහැ. ඒ වගේම මේ monitor එකෙන් පෙන්නනවා
කොළ පාටින් අපි ටයිප් කරන්න ඕනේ ඇඟිල්ල. මෙන්න මේ වගේ ටයිමින් එකකුත් යනවා. මම F1 ප්‍රෙස් කරනවා. දැන් ඊළඟට ස්පේස් එකක් තියෙනවා. එතෙන්දි මම ගන්නවා මහපට ඇඟිල්ල. ඊළඟට මේකේ පෙන්නනවා මෙන්න මෙතන J. එතකොට දකුණු අතේ දබරගිල්ල. ස්පේස් එකට මහපට ඇඟිල්ල. හරි. ওই විදිහට මෙන්න මේකේ පෙන්නන ඇඟිලි පාවිච්චි කරලා කීබෝඩ් එක බලන්නේ නැතුව ඔයගොල්ලන්ට ටයිප් කරන්න පුළුවන්. ඔව් හදිසි හරි අපි මේක වැරදිවට ටයිප් කරොත් එහෙම මම වෙන එකක් ටයිප් කරන්න මෙන්න මේ වගේ රතු පාටින් පෙන්නනවා. එතකොට නැවතත් නිවැරදි එක ටයිප් කරලා යන්න පුළුවන්. හරි. මේ විදිහට වැරදුනාට කමන්නේ ඔයාලට මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. අපිට ඒ හෝම් රෝ එකම නැවත නැවත ප්‍රැක්ටිස් කරන්න ඕන නම් try again දෙන්න. ඒ වගේ ඔයාලට මේ ඇඟිලි ටික පුරුදු වෙනකන් පුළුවන් මේ විදිහටම මේක ප්‍රැක්ටිස් කරන්න. හරි. ගොඩක් එතකොට මේ වගේම මෙතන ඔයාලගේ overall rating එකක් පෙන්නනවා. දැන් මොනවද අපේ speed එක කොච්චරද word per minute 80 තියෙනවා, accuracy එක 100% නේද? මේ වගේ හැම වෙලේම මේක හොඳට පුරුදු වෙනකම් ඔයාලා try again දීලා go on button එකේ දෙන්න. එතකොට keys ටික ඇත්තටම ඔයාලට නිකම්ම පුරුදු වෙයි keyboard එක බලන්න නැතුව type කරන්න නිවැරදිව. ඒ නිසා එහෙම practice වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඊළඟ lesson එකට යන්න. එතකොට ඊළඟ lesson එකට යනකොට go to next lesson කියන එක දීලා go on කියලා දෙනවා. දැන් මේකේ ගත්තාම දැන් මේකේ පාවිච්චි කරන ඕන ඊළඟ ඇඟිල්ල S එකට අපි ගන්න වමතේ ring finger එක නැත්තම් විවේදගිල්ල කියන්නේ ඒ විදිහට අන්න ඒක ප්‍රැක්ටිස් කරන්න ඊළඟ lesson එකේ දෙනවා. මේකත් අර විදිහටම ඔයාලට කියන ඇඟිලි පාවිච්චි කරලා ටයිප් කරන්න. මේකේ ගොඩක් වාසිය තමයි වඩාත් නිවැරදිව ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම අඩු කාලයකදී ටයිප් කරන්න පුළුවන්. ඊළඟට තව ඊට අමතරව ලැබෙන වාසිය තමයි අපිට කියන්නේ නිවැරදි ක්‍රමයට අපි ටයිප් කරනකොට බෙල්ලේ තියෙන වේදනාව එහෙම නැත්නම් ඇඟිලි වල ඇති වෙන්න පුළුවන් වේදනාව ඒ වගේ දේවල් අඩු වෙනවා අපි හරියට මේ විදිහට ක්‍රමයට ප්‍රැක්ටිස් කරොත් එහෙම නැත්නම් අපේ ටයිපින් කරොත්. ඒ නිසා ඔයගොල්ලෝ මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඇත්තටම ඊළඟ ලෙසන් එකට ඔය වගේ යන්න පුළුවන් දිගටම ඔයාලට ප්‍රැක්ටිස් කරන්න. ඊළඟට මේකේ තියෙනවා මේ විදිහට හොඳට ප්‍රැක්ටිස් වුණාට පස්සේ ඔයාලට පුළුවන් beginner හරි මෙන්න මේ වගේ මේ විදිහට දැන් අර අපි ප්‍රැක්ටිස් කරපුවා වැරදුනාට කමන්නේ මේ විදිහට ටයිප් කරන්න. ඔයාලට මේක ප්‍රැක්ටිස් වෙනකන් ඉතින් අකුරු වැරදින්න පුළුවන්. නමුත් හුරු වුණාට පස්සේ කිසි ගැටලුවක් නැතුව ටයිප් කරන්න පුළුවන්. මේක තමයි හරියටම ටයිප් කරන ටෙක්නික් එක. එතකොට ඇත්තටම අඩු කාලයකදී ඔයාලගේ ප්‍රැක්ටිකල් එකක් එහෙම නැත්නම් මොකක් හරි වැඩක් ඉතාමත් ඉක්මනින් කෙටි කාලයකදී කරන්න පුළුවන්. ඒ නිසා ගොඩක් හොඳයි මේ ටයිපින් ටියුටර් එකක් පාවිච්චි කරන්න. මේ වගේ ඉතින් ඉස්සරහට අපි තුන් බිගිනර් වල ප්‍රැක්ටිස් කරනවා. ඊළඟට එක්ස්පීරියන්ස් කෙනෙක් විදියට ටයිප් කරනවා. ඒ වගේ ඇඩ්වාන්ස් යන්න පුළුවන්. ඊළඟට මේ වගේ ටෙස්ටිං තියෙනවා. මේවා ඔයාලට එකින් එක කරන්න පුළුවන්. ඒ නිසා මේ ලෙසන්ස් ටික මුලින් ඉඳලා ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම හැම ලෙසන් එකක් අවසානයේම ඔයාලගේ ස්ටැටිස්ටික් නැත්නම් ඔයගොල්ලෝ කොච්චර ප්‍රෝග්‍රස් එකක් මේකේ තියෙනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ ටච් ටයිපින් ටෙක්නික් එක පාවිච්චි කරලා ඊටමත් ඉක්මනින් ටයිප් කරන්න පුරුදු වෙන්න පුළුවන්. එහෙම පුරුදු වෙන්න ඒ වගේ මේ මීට අමතරව තව software තියෙනවා. ගොඩක් පහසුවෙන් හසුරවන්න පුළුවන් software එකක් තමයි rapid typing කියන එක. ඉතින් එහෙනම් මේ විදිහට ටයිප් කළා ඔයගොල්ලෝගේ වැඩ ඊටමත් පහසු කරන්න.
මේ වෙනකන් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ආයිබෝවන්.